අපි දැන් සිලෙක්ට් කරගත්ත ටයිල්ස් ලේඅවුට් එකේ arrange කරලා බලමු. ඒකට කරන්න තියෙන්නේ අවශ්‍ය ටයිල් එක මේ විදිහට drag කරලා අවශ්‍ය තැනින් drop කරන්න. ඒ වගේම අනිත් ටයිලුත් අපිට අවශ්‍ය පරිදි එක එක walls වලට එහෙම නැත්නම් wall එකේ කොටසකට දාලා මේ විදිහට arrange කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මේ display කරන window එකෙන් walls ඔක්කොටම tile එක arrange කරලා බලන්න ඕනේද එහෙම නැත්නම් select කරපු wall එකකට විතරක් මේ tile එක දාලා බලන්න ඕනේද කියන එක select කරන්න. ඒ වගේම මේ විදිහට ෆුල් ස්ක්‍රීන් දාලා අපි හදාගත්ත ලේඅවුට් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන බජට් සිලෙක්ට් කරපුවාම මේ විදිහට ටයිල් වලට යන මිල ගණන්, ටයිල් කොච්චරක් යනවද කියන ඔක්කොම විස්තර ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ save and close select කරන්න. එතකොට මේ වගේ window එකක් display කරනවා. මෙතනින් මේ project එකේ print out එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් PC එකේ file එකක් විදියට save කරගන්න පුළුවන්. ඒ වගේම email එකක් විදියට send කර ගැනීමේ හැකියාවත් මේ software එකේ තියෙනවා. project එක මේ විදියට save වුණාට පස්සේ අපේ folder එකේ මේ විදියට බලා ගන්න පුළුවන්.